Bro, what happened to the other student? You have three offer letters and two applications lodged. Bro මේ ළමයා මොකුත් අප්ඩේට් එකක් නෑ. කෝල් කරා WhatsApp message එකකුත් යවුවා. තාම රිප්ලයි මොකුත් නෑ නෑ. Did you send an email as well just to follow up? Yes, we've sent an email. Show me the portal and WhatsApp. July 20, June 24th, July 1st, 19th. Okay, just send a message saying that we are withdrawing the application and cancel. ඔගොල්ලෝ රට යන්න බලන් ඉඳලා ඔගොල්ලන්ට ඇප්ලිකේෂන් එක ප්‍රොසෙස් කරලා ඔගොල්ලන්ට ඔෆර් ලෙටර් එක ගත්තට පස්සේ ඔගොල්ලෝ යන රට යන අදහස නැති වුණා නම් ඔයාලට දේවල් තුනක් කරන්න පුළුවන්. එක, අපිට කෝල් කරලා කියන්න පුළුවන් යන්න කැමති නෑ කියලා. දෙක, WhatsApp එකේ ගෲප් එක තියෙනවා කවුන්සලර් ඉන්නවා අපිට යන්න කැමති නෑ කියලා මැසේජ් එකක් දාන්න පුළුවන්. තුන, අපිට ඊමේල් එකක් දාන්න පුළුවන්. අපි යන්නේ ප්‍රොසෙස් කරන්නේ ඔයගොල්ලන්ට ෆයිනෑන්ෂියල් ප්‍රොබ්ලම් හරි නැත්නම් ඔයගොල්ලෝ ප්ලෑන්ස් මාරු වුණා හරි ලෝන් එකක් ගන්න කියලා ලෝන් එක නැති වුණා කියලා හරි ෆැමිලි එකේ කවුරු හරි සල්ලි දෙන්නම් රට යන්න කියලා දුන්න නැති වුණා හරි තව මොන හරි ප්‍රශ්නයක් වෙලා යන්න කැමති නැත්නම් ඔයා යන්න නෑ කියන්න. ලංකාවේ වෙලා තියෙන්නේ නෑ බෑ දන්නේ නෑ කියන්න බෑ කරන්න බෑ කියන්න බැරි එක. ඔයා කිව්වනම් අපේ කවුන්සලර් ගේ වෙලාවත් ඉතුරු වෙනවා. අපේ වෙලාවත් ඉතුරු වෙනවා. අපේ කෝල් සෙන්ටර් එකේ වෙලාවත් ඉතුරු වෙනවා. ඔයාගේ වෙලාවත් ඉතුරු වෙනවා. ඔයා යාළුවෙක් ඉඳිද්දි ෆෝන් එක රින්ග් වෙද්දි බලාගෙන ඉන්නත් ඕනේ නෑ..